අයිබෝන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ බාස්මති හාල් වලින් තක්කාලි දාලා රතු බත් එකක් හදන විදිය තමයි. මේක අරාබි රෙසිපි එකක් තමයි. හරිම ලේසියෙන් රසවත් පෝෂණීය බත් එකක් හදාගන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි හාල් ටික පෙඟවෙන්න තියන්න ඕන. සුපුරුදු පරිදි හැමදාමත් බාස්මති හාල් හොදනවා වගේ හොදලා විනාඩි 30ක් පැත්තකින් තියලා ඊට පස්සේ තමයි අපි උයන්න ලෑස්ති වෙන්නේ. අවශ්‍ය දේවල් මම ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්නම්, එකකින් බලා ගන්න. ඉස්සෙල්ලාම බටර් මේස හැන්දක් එකතු කරගන්නවා භාජනයට. එකතු කරගෙන ලූණු ගෙඩියක් මේ විදිහට කපලා එකතු කරගන්නවා. හොඳටම පුංචියට කපා ගන්න ඕනේ. ඊට පස්සේ මම ඒකට එකතු කරගන්නවා කුරුඳු පොතු කෑල්ලක්, බේ ලීෆ් දෙකක්, ඒ වගේම කරඳ මුං ගැට දෙකක් සහ ස්ටාර් හැඩයට තියෙන ස්පයිසි එකක් එකතු කරගන්නවා. මේ ස්ටාර් එකතු කරලා බත් එකක් උයා ගන්නකොට හරිම රසවත්, ඒ වගේම සුවඳයි. ඉතින් හරිම රසයි මේ විදිහට උයා ගත්තාම. මේක දැන් කළු පාට වෙනකම් බැඳින්නේ නැහැ. සාමාන්‍ය අඩු ගින්දරේ මේ විදිහට බැඳ ගන්න ඕන. හැමදාම කියනවා වගේ ටිකක් ඝනකම වාජනයක උයනවා නම් ඔයගොල්ලන්ට හරිම රසට කරවෙන්නේ නැතුව බත් එක හොඳින් හදා ගන්න පුළුවන්. අඩු ගින්දරේ මේ විදිහට විනාඩි දෙකක් විතර කලවම් කරනකොට හරිම සුවඳක් එනවා. අරාබි මේ බත් එකට කියන්නේ ඒෂ් ආමර් කියලා. ඒ කියන්නේ රතු පාට බතට, ඒෂ් කියන්නේ බත් වලට, ආමර් කියන්නේ රතු පාටට. ඉතින් ඔයාලට පුළුවන් අරාබි දන්නේ නැති කෙනෙකුට ඔන්න මේ බත් එකේ නම අරාබියෙන් කවුරු හරි කිව්වොත් හදන්න කියලා ඔයගොල්ලන්ගේ ගෙදර අය ඔයාලට පුළුවන් මේ බත් එක හදන්න. මේ රෙසිපි එකත් අපේ නංගිලා ඉල්ලපු එකක් තමයි. ගෘහ සේවිකාවන් වැඩ කරන ඒගොල්ලොන්ට අවශ්‍ය බත් එකක් මට කමෙන්ට් දෙක තුනක්ම දාලා තිබ්බා. රතු පාට බත, තක්කාලි බත හදන විදිය කියලා දෙන්න කියලා ඔන්න ඔයගොල්ලන්ගේ වීඩියෝ එක මම අද අරගෙන ආවා. මම මේ විදියට එකතු කරන්නේ ගාගත්තු තක්කාලි ගෙඩියක්. ඉතින් ඔයාලට පුළුවන් මේකට ගාගත්තු තක්කාලි ගෙඩියක් අර කැරට් ගාන එකෙන් ගාලා මේ විදියට ගන්න. ඒකට පොත්ත ගන්නෙ නැහැ, පොත්ත අයින් වෙන්න තමයි මේක ගාගන්නේ. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා තව මේකට තක්කාලි පේස්ට් කෝප භාගයක්. මාජුන් තුමාත් කියලා කියන්නේ එකට. සාමාන්‍ය හැම ගෙදරකම තියෙන මාජුන් තුමාත් එක අරාබි ගෙවල්වල. ඒකෙන් පැකට් භාගයක්, කෝප භාගයක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේක විනාඩි 4ක් විතර අඩු ගින්දරේ උයා ගන්න ඕනේ තවත්. කුරුදු පොතු වලට දර්සින් කියලා කියන්නේ. ඒ වගේම එනසාල් වලට කියන්නේ හේල් කියලා. ස්ටාර් එකට ඒගොල්ලෝ ස්ටාර් කියලම තමයි මම අහලා තියෙන්නේ. ස්ටාර් කියන එකමයි. මේ වෙනකොට මම හාල් ටික පොඟවගෙන ඉවරයි. විනාඩි 30ක් පෙරලා පැත්තකින් තියාගෙන තියෙන වතුර බේරෙන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේකට එකතු කරලා උණු වතුරත් ඔයගොල්ලෝ මේ වෙලාවට උණු කරලා තියාගන්න. එහෙම නැතිනම් ඔයාලට පුළුවන් රෝස් කරන්න කුකුලගෙන් ගන්න උණු වතුර උනත් ඔයගොල්ලන්ට අරගන්න. ඉතින් සමහර අය මේකට කුකුළු රෝස් කරන්නේ නැහැනේ. ඒක නිසා ඔයගොල්ලෝ උණු වතුර අරගන්න. ඉතින් මම නම් මේකට උණු වතුර නෙමෙයි එකතු කරේ, කුකුල් වතුරම තමයි. බාස්මති හාල් කෝප්ප දෙකට වතුර කෝප්ප දෙකක් ඇති. මොකද මේක පෙඟිලා තියෙන්නේ. ඒ වගේ මේක අඩු ගින්දරේ තමයි, අඩුම ගින්දරේ තමයි උයා ගන්න. ඒක නිසා මේ උයන ක්‍රමයට වතුර කෝප්ප දෙකක් ඇති. ඉතින් ඔයාලා අඩු වැඩි බලලා ඔයගොල්ලෝ එකතු කරගන්න. හාල් වල සමහර විට ජාතිය වෙනස් වෙද්දී වතුර වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ලුණු තේ හැන්දක් මම එකතු කරගන්නවා. වීඩියෝ එක අතරවාරෙ මතක් කරනවා. ගොඩක් අය අරාබි පරණ හදපු රෙසිපි නැවත ඉල්ලනවා. ඔයගොල්ලන්ට පුළුවන් ප්ලේලිස්ට් එකේ අරාබි රෙසිපි කියලා වෙනම කොටසක් තියෙනවා. ඒකෙන් ඔයාලගේ වීඩියෝ එක ලබා ගන්න. අපි උණු වතුර එකතු කරගත්තාම මේ බත ඉක්මනටම තැම්බෙනවා. විනාඩි 7ක් 8ක් වගේ යනකොට අපිට මේ බත ගානට තඹ ගන්න පුළුවන්. ඉතින් හරිම රස පෝෂණීය ලස්සන බත් එකක්. ඉතින් මම මේ හදන රෙසිපි එකට මේ ගෙදර අය ගොඩක්ම කැමති, හරිම ආසාවෙන් කනවා. ඒගොල්ලන්ගේ දෙයියන්ට ස්තුති කිය තමයි මේ බත් එක කන්නේ. චිකන් එකත් රෝස් කරලා ගත්තාම, රෝස් කරන චිකන් එකට සයිඩ් එකෙන් ඔයාලට පුළුවන් රෝස් කරනකොටත් රෝස් මිරිස් කැල්ලක් තියන්න. ඒ වගේම සල්සන් කොටත් කැම මේසට යවනකොටත් රෝස් මිරි අතු කෑලි දෙකක් දෙපැත්තෙන් තියපුවාම හරිම ලස්සනයි, ඒ වගේම සුවඳයි. කොළඹ බත් එකක් උයනකොට අවසානයේදී ඔයගොල්ලන්ට තැටියක් තියලා ගොඩක් වෙලා අඩු ගින්දරේ උයා ගන්න පුළුවන් නම් හොඳ බත් එකක් ලබා ගන්න පුළුවන්. හරිම රසයි සොෆ්ට් එකට. ගින්දර හොඳටම අඩු කරලා ඊට පස්සේ මම තැටියක් තියලා තැටිය යටින් තමයි බත් එක උයා ගන්නෙ. එතකොට අපිට ගානට මේ බත් එක හැදෙනවා. වතුර චුට්ටක් අඩු වේගෙන එනකොටම ඔයගොල්ලෝ ගින්දර අඩු කරගෙන ඊට පස්සේ තැටියක් තියලා ඊට පස්සේ හුලන් යන්නේ නැති වෙන්න හොඳට වහගන්න. ඔයාලා කැමති නම් මේකට ෆෝයිල් කෝලයක් උනත් කවර් කරලා ඊට පස්සේ අපිට මේ කවරෙන් වහගන්න පුළුවන්. එතකොට ඩබල් කවර් වෙනවා. එතකොට අපිට මේ බත් එක හොඳටම තැම්බෙනවා හොඳ ගානට සොෆ්ට් එකට.
ඔයාල වීඩියෝ එකේ මුලින්ම දැක්කා මම මේකට කුකුලෙක් තම්බලා රෝස් කරගෙන තියෙනවා. කලින් වීඩියෝ වල ඇති කුකුලා රෝස් කරගන්න විදිය ඒ විදියට රෝස් කරගන්න. ඉතින් තම්බගත්තු වතුරෙන් වුණත් ඔයාලට මේ බත උයා ගන්න පුළුවන් හරිම රසයි පෝෂණීයයි. හැමින් පරිස්සමට පොයිල් කොලේ අයින් කරන්න අතට උමාලේ වදිනවා. ඔයාලට මේ පේන්නේ තැටිය තියෙන වෙලාව තමයි. ඉතින් මේ වෙලාවට ඔන්න ඔය වගේ තැටිය තියාගෙන අඩු ගින්දරේ වැඩි වෙලාවක් ඔයාලට පුළුවන් වෙලා තියෙන අනුව ඔයාලගේ කාලය අනුව වැඩි වෙලාවක් මේ බත හිමින් උයා ගන්න. උයන්න අවසානයේ විනාඩි 5කට කලින් මම මේ විදියට රම්බෙ කෑලි දෙකක් එකතු කරගන්න. ඔයාලටත් තියෙනවා නම් රම්බෙ කෑල්ලක් එකතු කරගන්න. හරිම සුවඳයි බත. මේ විදියට තමයි වීඩියෝ එකේ අවසානයේ ඔයගොල්ලන්ට බත් එක දකින්න ලැබෙන්නේ. හරිම ලස්සනට රසට තියෙනවා. ඒ වගේම සුවඳයි. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් වීඩියෝ එකට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක් ස්තුතියි. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.